ආයිබෝවන්. ඔන්න අද මම කඩල දෙම්පරාදු කරා. මේ තියෙන්නේ මම ඊයේ රෑ පෙඟෙන්න දාපු කඩල. රෑට පෙඟෙන්න දාලා තිබ්බාම උදේට ඉක්මනින් තම්බ ගන්න පුළුවන්. මේ තියෙන්නේ සෝදලා පිරිසිදු කරගත්ත කූනිස්සෝ. මේ බීලුණු කැරට් අලයක් කපලා පොල් කෑලි කරපිංචා. මේවා තමයි මම කඩල දෙම්පරාදු කරන්න ගත්තේ. දැන් මේ කඩල වලට වතුර ටිකක් එකතු කරලා මේක හොඳට වහලා තම්බ ගන්නවා. මම මේ ප්‍රෙෂර් කුකර් එකේ තමයි කඩල ටික තම්බ ගන්නෙ. ප්‍රෙෂර් කුකර් එකේ පෙඟෙන්නේ නැතුව තම්බ ගන්න පුළුවන් කිව්වට රෑට පෙඟෙන්න දැම්මහම තමයි හොඳටම තැම්බෙන්නේ. අන්න දැන් මගේ කඩල ටික තැම්බිලා. මේ වෙලාවේදී මම ඒක නිවෙන්න තියලා ඊළඟට පෑන් එකක් ලිපේ තියලා මාගරින් ටිකක් එකතු කර ගන්නවා. මේක හොඳට රත් වුණාම මම මේකට කූනිස්සෝ ටික දාලා ඒක බැද ගන්නවා. මුලින්ම මම බදින්නේ කූනිස්සෝ. කූනිස්සෝ දාලා කඩල ටෙම්පරාදු කරාම කඩල එක හරිම රසයි. මේ වගේ දෙයක් උදේ කෑමකට ගොඩාක් සුදුසුයි. ඔන්න දැන් මගේ කූනිස්සෝ ටික බැදෙනවා. දුඹුරු පාට වෙනකම්ම මේක බැද ගන්න ඕනේ. දැන් නම් මගේ කූනිස්සෝ ටික බැදිලා ඉවරයි. මේ බලන්න. ඔන්න මේ වෙලාවේදී මම පොල් කෑලි ටික එකතු කරනවා. ඊළඟට කපාගත්ත කැරට් කෑලි. ඊළඟට බීලුණු කරපිංචා මේවත් එකතු කරනවා. දැන් මේ ටික මම හොඳට කලවම් කරලා ටිකක් වෙලා බැද ගන්නවා. මම කඩල තම්බනකොට ලුණු එකතු කරේ නැහැ. ඒ හින්දා මම මේකට තමයි ලුණු එකතු කරන්නේ. දැන් මේ වෙලාවේදී මම මේකට අපේ රස අනුව ලුණු එකතු කරනවා. ඊළඟට කෑලි මිරිස් හැඳි තුනකුත් එකතු කරනවා. ඔයාලා කැමති නම් වියලි මිරිස් කරල් උනත් එකතු කරන්න පුළුවන්. ඒව එකතු කරනවා නම් ලුණු වතුරේ දාලා පොඩ්ඩක් වෙලා තියලා තමයි ගන්න ඕනේ. එතකොට මේ මිරිස් කෑලිත් රසට හැපෙනවා. දැන් මේ ටික හොඳට කලවම් කරගෙන බැද ගන්නවා. ඔන්න දැන් හරි. මගේ මේ මිශ්‍රණය දැන් හොඳට බැදිලා. මේ වෙලාවේදී හොඳ සුවඳකුත් එනවා. දැන් මම මේ ටික තම්බගත්ත කඩල වලට එකතු කරනවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. දැන් මම මේ ටික හොඳට කලවම් කර ගන්නවා. මේ වෙලාවේදී ලුණු මදි වගේ නම් ආපහු ලුණු ටිකක් එකතු කර ගන්න. මේ කඩල තෙම්පරාදුව හරිම රසයි. උදේ කෑමකට තමයි ගොඩාක් සුදුසු. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට සුබ දවසක්.